ආයිබෝවන් නීල පබළු කතාවේ සුපත්‍රා කවදාවත්ම නොහිතපු දෙයක් තමයි එයාට සිදු වුණේ. තමන්ගේ එකම දුව නැති දුකෙන් පිස්සු හැදිලා හිටිය එයාව රවට්ටලා පූජා චන්ද්‍රාදීත්ගේ පරම්පරාවෙන් එයාට අයිතුන වලව්ව විකුණුවා. පූජා මේ කරපු දෙයට සමාවක් දෙන්න සුපත්‍රාට කොහෙත්ම බැහැ. ඒ නිසාම සුපත්‍රා මේ කරපු දෙයට පූජට අනිවාර්යෙන්ම දඬුවමක් ලබා දෙයි. හැබැයි මේ කතාව පූජට නම් ඇත්තටම විහිළුවක්. මොකද CID ඔෆිසර්ලගෙත් කණෙන් රිංගපු පූජට සුභද්‍රා මහදයක් නෙමෙයි. ඒත් සුභද්‍රා මේ සටනට ඉදිරියට ඇරන් එන්නේ නම් පූජට ලේසියෙන් සටන් කරන්න පුළුවන් කෙනෙක් නෙමෙයි. සුභද්‍රාගේ උදව්වට එන්නේ චන්ද්‍රාදිත්‍ය. කාලයක් තිස්සේ නීල පබළු කතාවට සමු දීලා හිටිය චන්ද්‍රාදිත්‍ය වලව්ව නැවතත් තමන් අතට ගන්න පූජට විරුද්ධව සුභද්‍රත් එක්ක මේ සටනට එකතු වෙනවා. ඉතින් ඉදිරියේදී පූජට තමන්ගේ තාත්තත් එක්ක තමයි සටන් කරන්න සිදු වෙන්නේ. පූජට පිහිටලා තියෙන්නේ චන්ද්‍රාදිත්‍යගේම ගතිගුණ. ඉතින් පූජා වගේම කපටි චන්ද්‍රාදිත්‍යගේ කණෙන් රිංගන්න පූජට හිතන තරම් ලේසි වෙන එකක් නම් නැහැ. ඉතින් ඔයාලට මේ ගැන හිතන්නේ මොනවද? ඔයාලට හිතන දේ සිතුවිලි සේයාට කමෙන්ට් එකකින් කියන්න. තවත් වීඩියෝ එකකින් හමු වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්. Thank you.